ආයුබෝවන් ප්‍රොපර්ටි බුක් අපගේ YouTube නාලිකාවට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ලංකාව තුළ පවතින විකිණීමට ඇති ඉඩම් හා නිවාස ගැන පැහැදිලි විස්තර සහිත වීඩියෝ ඉක්මනින් බලන්න ඔබත් දැන්ම අපගේ ප්‍රොපර්ටි බුක් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. හරිත වර්ණයෙන් හැඩගැන්වූ සොඳුරු සුවපහසු වටපිටාවකින් ඔබත් ආදායමක් සහිත ඉඩමක් පදිංචියට නිවසක්ද සමගින් හොයන කෙනෙක්ද? එහෙනම් මෙන්න මේ වීඩියෝව අවසානය තෙක් ඔයා බලන්නම ඕනේ වීඩියෝ එකක්. ඉතින් අද අපි ඔබ වෙනුවෙන් ගෙන එන ලද මේ සොඳුරු නිවහන සහිත ඉඩම් පිහිටා තිබෙන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ දොඩංගස්ලන්ද ආසනයේ පල්ලගහහේන නම් සුන්දර වූ ග්‍රාමයේ. ඉතින් අද අපි ඔබ වෙනුවෙ ගෙන එන ලද මේ ඉඩමේ සිට උඩරොම්බෝ සිට කටුපිළිගොල්ල වෙත දිවෙන ප්‍රධාන බස් මාර්ගය වෙත ඇත්තේ කිලෝමීටර් එකහමාරකට ආසන්න දුර ප්‍රමාණයක්. ඊට අමතරව දොඩංගස්ලන්ද නගරයට කිලෝමීටර් 7කට ආසන්න දුර ප්‍රමාණයකුත් පහසුකම් රැසකින් සමන්විත ප්‍රධාන නගරයක් වන රිදීගම නගරය වෙත කිලෝමීටර් 14කට ආසන්න දුර ප්‍රමාණයකුත් සුපිරි පහසුකම් රැසකින් යුතු කුරුණෑගල නගරයට කිලෝමීටර් 30කට ආසන්න දුර ප්‍රමාණයකුත් මෙම ඉඩමේ සිට පවතිනවා. දැනටත් පදිංචියට ඉතාම සුදුසු තත්ත්වයේ නිවසක් මෙහි පවතින අතර මෙම නිවස නිදන කාමර 4කින්, සාලයකින්, කෑම කාමරයකින්, ඇතුළත මුල්තැන්ගේ කොටසකින්ද සහ පිටත නාන කාමර කොටසකින්ද පිටත වැරැන්ඩා කොටසකින්ද යුක්තව සකසා ඇති අතර මෙම නිවසේ ඉතාමත් හොඳ ඉඩකඩක් පවතිනවා. සින්නක්කර ඔප්පු සහිත මෙම නිවස පවතිනා වූ කොටසේ ප්‍රමාණය අක්කර භාගයකින් යුතු ඉඩමක් වන අතර මෙහි පොල් මගින් පොල් මුරයකට පොල් ගෙඩි 300කට ආසන්න ප්‍රමාණයකුත් ගම්මිරිස් මගින් වාර්ෂිකව කිලෝ 400කට ආසන්න ප්‍රමාණයකුත් මෙහි හිමිකරු ලබා ගන්නා අතර මෙහි කුරුඳු පැළ 100කට ආසන්න ප්‍රමාණයක්ද මොවුන් විසින් සිටුවා තිබෙනවා. ඊට අමතරව මෙහි කොස්ගස් 15කට ආසන්න ප්‍රමාණයකුත් අඹ රඹුටන්, ජම්බු, කටු අනෝදා, අලිපේර පුවක් වැනි ඵලදාවන් ලබා ගන්නා ගස් වර්ග රාශියකුත් පවතිනවා. මීට අමතරව මෙම ඉඩමේ සිට මීටර් 300ක් පමණ දුරින් මෙම හිමිකරුගේ අක්කරයයි පර්චස් 8ක ඉඩමක්ද පවතින අතර එහි පැළපොල්ද ඇතුළුව පොල් ගස් 50කට ආසන්න ප්‍රමාණයක් පවතිනවා. ඊට අමතරව වාර්ෂිකව ගම්මිරිස් මගින් කිලෝග්‍රෑම් 600කට ආසන්න ප්‍රමාණයකුත් මොවුන් මෙම ඉඩමෙන් ලබා ගන්නා අතර වසර 3කට පෙර සිට වූ කුරුඳු පැළ 350කට ආසන්න ප්‍රමාණයකුත් මෙම ඉඩම තුල පවතිනවා. ඉතින් මෙහි අතුරු භෝග රාශියක් පවතින නිසා මෙම ඉඩමේ පොල් පලදාව මදක් අඩු වී ඇති නිසා මෙම ඉඩමත් නිසියාකාරව නඩත්තු කෙරුවොත් මෙමගිනුත් හොඳ පොල් පලදාවක් ලබා ගැනීමට හැකි බව මෙහි හිමිකරු අප සමග පවසා සිටියා. ඉතින් ප්‍රමාණය අක්කරයයි පර්චස් 8කින් යුතු එම ඉඩම වෙත පවතින්නේ පැවරුම් ඔප්පුවක්. ඉතින් මෙහි හිමිකරු මේ ඉඩම් දෙකම එකට විකිණීමට බලාපොරොත්තු වන අතර මොහු මෙම ප්‍රමාණය අක්කර එකහමාරයි පර්චස් 8කින් යුතු මේ සම්පූර්ණ ඉඩමටම මිල කියන්නේ ලක්ෂ 55ක් වැනි ඉතාමත් සාධාරණ මිලක්. ඉතින් ඉහළ ආදායම් රැසක්ද පවතින්නා වූ මෙම ඉඩම තුළ පවතින මේ නිවසත් අද කාලේ මේ මිලට සැකසීමට අපහසු බව තමයි මේ ඉඩම් වෙත ගිය අපට නම් වැටහුණේ. ඉතින් මේ හිමිකරුගේ පෞද්ගලික අවශ්‍යතාවයක් මත මෙවැනි සාධාරණ මිලකට මෙම නිවස සහිත ඉඩම ඉතා ඉක්මනින් මොවුන් විකිණීමට බලාපොරොත්තු වනවා. ඉතින් ඔබත් සොඳුරු සිත නිවන පරිසරයකින් පදිංචියට නිවසක් වගේම ආදායම් රැසක් පවතින්නා වූ ඉඩමක් හෙව්වනම් මේ අද අපි ඔබ වෙනුවෙන් ගෙනවිත් තියෙන්නේ ඔබට ගැලපෙනම සොඳුරු නිවහනක් සහිත වටිනා ඉඩමක්. ඉතින් දැන්ම ඔබත් මේ සඳහන් කර ඇති ඔවුන්ගේ දුරකථන අංකයට ඇමතුමක් ලබා දුන්නොත් මේ ඉඩමේ වාසනාවන්ත හිමිකරුවා වෙන්න ඔයාටත් පුළුවන්..